තුවාල වෙලා යන උන්ටත් උන් පන්න පන්න ගැහුවා. ඒ වුණාට අපි එහෙම කරේ නෑ. උන් ඇත්තටම මේ අපේ හමුදාව ඇත්තටම මානුෂීය. උන් ඇත්තටම අමානුෂීය. මට මේ කියන්න ඕනේ මේ මම මේ දේ මං කියන්නම් කියලා හිටියා. අපි ඔය තොප්පිකල ඔපරේෂන් එක යද්දි තොප්පිකල මට හරියට ලොකේෂන් එකක් කියන්න බෑ. අපේ සොලෙක් අහුවෙලා තියෙනවා අනිවාර්යෙන් සොලාම තමයි. අඩි 6යි අඩි 10යි ආමා ප්ලේට් එක. තඩි ආමා ප්ලේට් එකක් ගල් හතරක් තියලා යටින් ගින්දර දාලා මූ උඩට තියලා බයින්ඩින් තියලා බැඳලා පණ පිටින්. ඒ යටින් ගින්දර දාලා. උන් එහෙම දසවද දීලා මේ අපේ කොල්ලෝ මැරුවේ. ඒවා නම් මට ඒක අදටම් මට මතක් වුණා ඌ හිටපු හැටි. ඒ කියන්නේ එක වෙයිලා මැරලා හිටියේ යටින් ගින්දර දාලා තිබ්බා සංජීව මල්ලි. මේ ඇත්තටම තිරිසනෙක්ටවත් ඔය වගේ දේවල් කරන්න හොඳ නෑ. අපි LTTE එක අපිට හම්බුණා. අපි කවදාවත් ඔය වගේ දේවල් කරන්නේ නෑ. අපි රෙක්‍රූට් කෝස් එකේ කාපු ගුටිවත් මේ උන්ට අපි ගහලා නෑ.